මේ අද ටවුමට ආවා පරවි ටිකක් ඉන්නවා. මෙතන ඉන්නවා මේ ඇස් සුදු අලු කුරුල්ලෙක්. බලමු try එකක් දීලා මේ අද නම් බැරි වෙනවා අල්ලන්න, හෙට උදේ තමයි එන්න වෙන්නේ. ඇස් සුදු හොට කොට කුරුල්ලෙක් ඉන්නේ. මේ වගේ තැනක අල්ලන්න බෑ කොහොමද? නෑ ගයිස් මං උදේ පාන්දරම ආවා. බලමු අල්ලගන්න පුළුවන් වෙයිද කියලා. එතන ඉන්න පොඩ්ඩක් එහාට වෙන්න. බලමු මං ඇල්ලුවොත් දාන්නම් වීඩියෝ එක. බලමු try එකක් දීලා. මෙතන මේ ඉන්න ගොඩක් උන්ගේ මේ කකුල් වල නූල් තියෙන කට්ටිය මේ තොණ්ඩු තියලා අල්ලලා. තොණ්ඩු තියලා නම් අල්ලන්න එපා. ඉතින් කකුල ඉවරයි. කකුල් නැති වූ ගොඩක් ඉන්නවා මෙතන. ඒක තමයි කේස් එක. මෙන්න මෙයා තමයි සදා. මෙයාගේ ඇස් සුදු මේ හොට කොට සතෙක්, අලු සතෙක්. පුරාම ලොකු ගේමක් දීලා තමයි මෙයා අල්ලගත්තේ. මෙතන මේ කේස් එක තියෙන අලු සත්තු ටික එක්ක බෑ හොයාගන්න එකපාරටම. බලමු එලවලා මුව. දැන් එලවන්න සත්තු නෑ, ඔක්කොම පැටව් ඉන්න ඔක්කොගෙම බලමු.